ඉන්නේ එතන තමයි. ඔය ෆෝන් කරේ මචං උස්සලා තියෙන්නේ? ඔව්. ෆෝන් නෙවෙයි පොලිසියට වෙන කේස් එක. ඕක අමාරුද? ඈ? අමාරුද? ඈ? පොඩ කැරි වැඩ කරද්දි අමාරු නෑ නේ බං. ඈ? මේක එහා පැත්තට දාන්න. දාන්න එපා පොලිසියට බාර දෙන්න. හරි. ඔය ගානක් ගැන ඔය බයික් එක. ඒ කියන්නේ උඹ ෂූට් එකට ගිය බයික් එකේ එහෙමද? සර් ඇහෙනවද සර්? ඒ එහෙට සර් ඇහෙනවද? බිල් අරන් එන්න පදිය. බිල් අරන් එන්න. ඒ බයික් එක කාගේද? දුන්නේ කවුද? සර් ඇහෙනවද සර්? බයිලොක් එකේ දැන් උඹ ගත්ත තැනක් ඇති, ගත්ත කෙනෙක් ඇති. කියපන් කොහොමද ගත්තේ කියන්නේ? ඈ? කුඹල්ගම. ඔව් ඉතින් කියපන් කියපන් විස්තර විස්තරය කියපන් මිනිහෝ. සර් කුබල් කලින් ගත්තා. ඈ? ඒ අරගෙන එතන කට්ටිය නෑ ඉතින් මං කතා කරන්න ඕනේ උඹට හොඳේ. මම යන්නේ කිව්වා. ඒ ගිහින් ඉවරලා මල්ලි කතා කරගත්තා. ඈ? ඊට පස්සේ මල්ලි ලෑස්තිලා ඉන්නේ කිව්වා. හරි. උඹත් එක්ක ආපු අනිත් එකා කවුද ෂූට් එකට? කො? ආ අර ඒ අල්ලගත්තා. එතකොට උඹට වෙපන් එක කොහෙන්ද හම්බුනේ? ඒ මට කිව්වා උදේ 9 වෙනකොට එන්න කියලා. කවුද කිව්වේ? බැලොත්තා. ඊට පස්සේ උදේ 9 වෙනකොට මාව ඊට පස්සේ ආවේ. ඇවිල්ලා අර මිනිස්සු පොඩක් මෙහා මේ වීල් එක කොතන ඉස්සරහනේ? එතනට ගියා. ඈ? පාලම උඩක් එහා. එතනින් දුන්නා. ඊට පස්සේ ඒකත් අරගෙන ඉන්නම් කිව්වා එතනට යන්නේ කියලා. ඊට පස්සේ ගියා. උඹට මොටරේ දුන්නා? මොබයිල් ඔක්කොම මොබයිල් ඉතින් කලින් මං. ඔකේ දුන්නා ආවේ. ඈ? පයින් ආවේ. අවුලේ කට්ටිය ඉතින් උඹ.